හරි මොකද්ද මම මුලින්ම කියපු වාක්‍ය ආපහු කියවන්න විහංග පොඩ්ඩක්. සුග්‍රජීවීන් මගින් වැළඳෙන රෝග සුව කිරීමට වෙනත් සුග්‍රජීවීන් ආකාර 3ක් යටතේ භාවිත වේ. ආකාර 3ක් යටතේ භාවිත වේ. හරි ඒක ලියලා පළවෙනි රෝම ඉලක්කම මොකද්ද අපි ලිව්වේ? ප්‍රතිජීවක. දෙවෙනි රෝම ඉලක්කම ප්‍රතිශක්තිකරණ එන්නත්. ප්‍රතිශක්තිකරණ එන්නත් රෝම ඉලක්කම් 3 රෝම ඉලක්කම් 3 ප්‍රතිධූලක රෝම ඉලක්කම් 3 ප්‍රතිධූලක හරි ප්‍රතිධූලක ඒ යටතේ එතකොට රෝම ඉලක්ක 1 දාලා ලියන්න රෝම ඉලක්ක 1 දාලා ලියන්න මොකද්ද ප්‍රතිජීවක මට කියන්න මතක වෙන ප්‍රතිජීවක වලට පාවිච්චි කරන්න මොනවාද ශුද්‍ර ජීවියාගේ ප්‍රතිජීවක වල මොනවද පාවිච්චි කරන්නේ ශුද්‍ර ජීවියාගේ මතක නැද්ද ප්‍රතිජීවක වලට මොනවද පාවිච්චි කරන්නේ ශුද්‍ර ජීවියාගේ කියන්න බලන්න සම්පූර්ණ ශුද්‍ර ජීවියාමද නැත්නම් මියගිය වූ ශුද්‍ර ජීවියෙක්ද අඩපණ කරපු ශුද්‍ර ජීවියෙක්ද නැත්නම් ශුද්‍ර ජීවියගෙන් ඇතුළේ තියෙන විෂ රසායන අඩපණ කරන ශුද්‍ර ජීවිය ප්‍රතිජීවක විදිහට පාවිච්චි කරනවා හරි හොඳට ඔළුවේ තියාගන්න ඕන ප්‍රතිජීවක විදිහට අඩපණ කරපු ශුද්‍ර ජීවියෙක් නෙවෙයි භාවිත වෙන්නේ හරි ප්‍රතිජීවක විදිහට පාවිච්චි කරන්නේ මොනවාද වෙනත් ශුද්‍ර ජීවියෙක්ගේ විෂ රසායනික ද්‍රව්‍යයක් හරිද ලියන්න එක් ශුද්‍ර ජීවියෙක් විනාශ කිරීමට හෝ අඩපණ කිරීමට යොදා ගන්නා වෙනත් ශුද්‍ර ජීවියෙකුගේ රසායනික ද්‍රව්‍ය ප්‍රතිජීවක නම් වේ. හරි ප්‍රතිජීවක අපුවට ඉංග්‍රීසියෙන් කියන්නේ මම දන්නේ නැහැ ඇන්ටිබයොටික්ස් හරි ප්‍රතිජීවක නම් වේ. හරිද ලියන්න උදාහරණ මීට කලින් ලියන්න ඕන ප්‍රතිජීවක වලට සංවේදී නැහැ කවුද ප්‍රතිජීවක වලින් විනාශ කරන්න බැරි ශුද්‍ර ජීවි කාණ්ඩය කවුද ප්‍රතිජීවක වලින් විනාශ කරන්න බැරි ශුද්‍ර ජීවි කාණ්ඩය වෛරස් හරි ලියන්න වෛරස් ඔව් රන්දික හරි දිලීර සහ බැක්ටීරියා මේ උදාහරණ හරි ලියන්න නෑ උදාහරණ නෙමෙයි ඊළඟ තරුව හරි ලියන්න ඊළඟ තරුව දිලීර සහ බැක්ටීරියා
ප්‍රතිජීවක මගින් විනාශ කළ හැකි වුවද හරි විනාශ කළ හැකි වුවද වෛරස විනාශ කළ නොහැකිය. වෛරස විනාශ කළ නොහැකිය. හරි වෛරස විනාශ කළ නොහැකිය. ලියන්න උදාහරණ ලියන්න පහළට ලියන්න. පෙනිසිලින් ඇමොක්සලින් ටෙට්‍රාසයික්ලින් හරි එරිත්‍රොමයිසින් මේ ටිකට සංගල වරහණක් දාලා ලියන්න. බැක්ටීරියා විනාශ කිරීමට. හරි මම මේ අත ලියුවට ඔයාලගේ පොතේ මේ අතට ඉඩ තියෙනවා නම් ලියන්න. හරි බැක්ටීරියා විනාශ කිරීමට. හරිද ඊළඟ එක ලියන්න. ඊළඟ උදාහරණෙ විදිහට ලියන්න මොනවාද? grease your fulvin. මෙයාවක් පාවිච්චි කරන්නේ දිලීර විනාශ. දිලීර විනාශ කිරීමට. හරිද? හරි grease your fulvin ඊළඟට දාගන්න රෝම ඉලක්කම් 2 ප්‍රතිශක්තිකරණ එන්නත්. ප්‍රතිශක්තිකරණ එන්න. හරි ලියන්න එතනේ තරුවක් දාලා ලියන්න.
ශුද්‍ර ජීවීන් ශරීරයට ඇතුළු වී නැත්නම් ශරීරයට ඇතුළු වන රෝගකාරක ශුද්‍ර ජීවීන්ට එරෙහිව ක්‍රියාත්මක වීමට දේහයට අවශ්‍ය ශක්තිය ලබා දීම ප්‍රතිශක්තිකරණයයි. හරි ප්‍රතිශක්තිකරණය. ඒකටම ලියන්න මේ සඳහා ශුද්‍ර ජීවීන් ආකාර හතරකින් භාවිත කරයි. ලියන්න පළවෙනි එක ලියන්න ආකාර හතරෙන් පළවෙනි එක අඩපණ කරන ලද ශුද්‍ර ජීවීන් භාවිතය. අඩපණ කරන ලද ශුද්‍ර ජීවීන් භාවිතය. හරි ඒක ඉස්සරහට ලියන්න උදාහරණ පෝලියෝ කමාවක් ක්ෂය රෝගය කමාවක් ක්ෂය රෝගය කමාවක් සරම්ප රෝගයට දෙන එන්න. හරි දෙන එන්න. ඊළඟ දෙවෙනි එක ලියන්න මියගිය ශුද්‍ර ජීවීන් භාවිතය. එහෙනම් ඒක ඉස්සරහින් ගෙඩිලක් දාලා උදාහරණ කොලරාව ඉන්ෆ්ලුවෙන්සා
influenza cholera influenza හරි ඊට පස්සේ typhoid උණ වැනි රෝගවලට දෙන එන්නත් වැනි රෝගවලට දෙන එන්නත් ඊළඟ එක ලියන්න විෂ හරණය කරන ලද ධූලක විෂ හරණය කරන ලද ධූලක භාවිත කිරීම ලියන්න ඒවට උදාහරණ පිටගැස්ම ගල පටලය පිටගැස්ම ගල පටලය සඳහා දෙන එන්නත් හරි ඊට පස්සේ ලියන්න ජාන තාක්ෂණයෙන් ක්ෂුද්‍ර ජීවී දේහ කොටස් ක්ෂුද්‍ර ජීවී දේහ කොටස් එන්නත් ලෙස භාවිතය හරි ලියන්න ඒකට උදාහරණය hepatitis B රෝගයට දෙන එන්නත හරි රෝමි ඉලක්කම් 3 දාලා ලියන්න අර අපි ලියවන්නේ ප්‍රතිජීවක ප්‍රතිශක්තිකරණයෙන්වත් දැන් අපි කතා කරන්න යන්නේ ප්‍රතිධූලක කියන්නේ මොනවද කියලා. හරි. ළමයි අපි මේ කලින් කතා කරපු දෙයක්ම තමයි අප ප්‍රතිධූලක කියලා කතා කරන්නේ. හරි. හැබැයි දැන් අපි දැන් කියනවනේ ඔය ධූලක කතන්දරේ විෂහරණය කරන ලද ධූලක කියලා කියනවනේ.
විෂහරණය කරන දූලක කියලා කියන්නේ ප්‍රතිදූලකම තමයි. ප්‍රතිශක්තිකරණයෙන් නැතල තුන්වෙනිට අපි ලියනවා නේද? විෂහරණය කරන ප්‍රතිදූලක කියලා. හරි හැබැයි එතනදී අපි කතා කරන්නේ මොනවද එන්නත් ගැන. දැන් මෙතනදී එන්නත් විතරක් නෙවෙයි. වෙන දෙයක් වෙන රසායනික ද්‍රව්‍යයක් එන්නත් පුළුවන්. හරි? රියන් රෝම ඉලක්කම් 3 දාලා ප්‍රතිදූලක නිපදවීම හරි ලියන්න යටතේ තරුවක් දාලා යටතේ තරුවක් දාලා ලියන්න හරිද ව්‍යාධි ජනක බැක්ටීරියා මගින් දේහයට නිකුත් කරන ජෛව රසායනික ද්‍රව්‍ය ධූලක නම් වේ හරි එම ධූලක විෂහරණය කර ප්‍රතිදූලක ලෙස භාවිත කෙරේ. මියන් උදාහරණ ඔව් කියන්නේ මෙහෙම ගහනවා සර් ටිකක් ලියා මේ ජෛව ජනක බැක්ටීරියා මගින් ව්‍යාධි ජනක බැක්ටීරියා මගින් ජනක බැක්ටීරියා මගින් දේහයට නිකුත් කරන ජෛව දූලක නම් වේ ඊට පස්සේ මොකද සර් ජෛව රසායනික ද්‍රව්‍ය දූලක නම් වේ හරිද ව්‍යාධි ජනක බැක්ටීරියා මගින් දේහයට නිකුත් කරන ජෛව දූලක නම් වේ ඊට පස්සේ මොකද කිව්වේ ජෛව රසායනික ද්‍රව්‍ය දූලක නම් වේ ඔව් හරි හරිද ඊට පස්සේ එම දූලක හරි සර් එම දූලක විෂහරණය කර හරි සර් ප්‍රතිදූලක ලෙස භාවිත කෙරේ. ලියන්න උදාහරණ පිට ගැස්ම එන්නත හරි ළමයි මම නෝට් එකේ කියවනවා වේගය වැඩිද වේගය අඩුයිද නැත්නම් ඔය ගාන නැද්ද ඉක්මනට කියන්න වෙලා යන නිසා අපිට විනාඩි 40කට වඩා අපිට කියන්න නෝට් එක ඒ ගාන නැති සර් මේ ගාන නැති හරි ඊට පස්සේ අපි කතා කරන්න යන්නේ අර කර්මාන්තවල කොහොමද ශුද්‍ර ජීවීන් පාවිච්චි වෙන්නේ කියලා. හරි. කර්මාන්ත කිව්වහම ගොඩාක් ලොකු ගොඩාක් කර්මාන්ත කියන ගොඩාක් දුරට යනවා. හරිද? ඔන්න කියන කර්මාන්තවලදී ශුද්‍ර ජීවීන් අපි මේ පාවිච්චි කිරීමට කර්මාන්තවලදී
හරි කර්මාන්තවලදී ශුද්‍ර ජීවීන් පාවිච්චි කරන එකට අපි කියනවා මොකද්ද? කාර්මික ශුද්‍ර ජීව විද්‍යාව කියලා. හරි කර්මාන්තවලදී එහෙනම් තමයි කාර්මික කියන වචනේ. හරි කාර්මික ශුද්‍ර ජීව විද්‍යාව කියන එක අපි පාවිච්චි කරනවා. හරි එතකොට අපි පාවිච්චි කරන කර්මාන්ත විදිහට අපි අරගන්නා මොනවද? කිරි ආශ්‍රිත නිෂ්පාදන, ඊට පස්සේ ජීව වායු නිපදවීම, ලෝහ නිස්සාරණය, ශාක කෙඳි ආශ්‍රිත නිෂ්පාදන, මධ්‍යසාර නිපදවීම, විනාකිරි, බේකරි ඔන්න ඔය කියන දේවල් වලට අපි පාවිච්චි කරනවා කියලා කියනවා. හරිද? එතකොට ළමයි අපි ඇයි මේ කර්මාන්තවලදී ශුද්‍ර ජීවීන් පාවිච්චි කරන්නේ? හරි වෙන මොකුත් නෙමෙයි අරමුණ මොනවාද? ආර්ථික වාසි ලබා ගැනීම. හරි ආර්ථික ප්‍රතිලාභ ලබා ගැනීම තමයි මෙන්න මේ කියන අරමුණ. හරි එතකොට පළවෙනිදම කතා කරන මොනවාද අපි ජීව වායු නිෂ්පාදනය කියන එක ගැන. හරි ජීව වායු නිෂ්පාදනය කියන එක ගැන. හරි මට කියන්න ළමයි ජීව වායු නිෂ්පාදනය කියලා කියන්නේ මොකටද? ජීව වායුවක් කියන්නේ මොකක්ද? අහලා තියෙනවද? ජීව වායුවක් කියලා කියන්නේ මොකද්ද ජීව වායුවක් කියලා කියන්නේ? ජීව වායුවක් කියලා කියන්නේ හරි ඉස්සෙල්ලා විදියම තමයි. හරි කොම්පෝස්ට් විදියම තමයි. හරි මොනවා හරි කාබනික ද්‍රව්‍ය කියන්නේ ශාකමය හෝ සත්‍යමය කොටස් එවන්න නැත්නම් යාළගේ මල ද්‍රව්‍ය. හරි ඔන්න ඔය කියන දේවල් හරිද වියෝජනය වෙද්දී ජීර්ණය වෙද්දී ඒ වගේ යම්කිසි වායුවක් පිට වෙනවා. ඒ ජීව දේහවලින් යම්කිසි වායුවක් පිට වෙනවා. ඔන්න ඒ වායුව හරි අරගෙන ඉන්ධනයක් විදිහට පාවිච්චි කරන එකට තමයි අපි කියන්නේ ජීව වායුව කියලා. හරිද? එතකොට ඕකෙදි වෙන්නේ හරි ඕකෙදිත් වෙන්නේ ඔන්න ඔය කියන දේ විනාශ කරන්න. හරිද? අපි මෙතන පාවිච්චි කරනවා කවුද? මෙතනොකොකස් කියන කෙනා. මෙතනොකොකස් කියන බැක්ටීරියාව. හරි? මෙතනොකොකස් කියන නිර්වායු බැක්ටීරියා. මොකද්ද ළමයි නිර්වායු බැක්ටීරියාව කියලා කියන්නේ? අහලා තියෙනවා මීට කලින් නිර්වායු කියන වචනය. හරි? මෙතනොකොකස් කියන නිර්වායු බැක්ටීරියාව. නිර්වායු කියලා මෙතන කියන්නේ හරි? එයා ශ්වසනය සඳහා ඔක්සිජන් දැන් කවුද? ශුද්‍ර ජීවීන් කියන්නේ ජීවීන්. එතකොට එයා ශ්වසනය කරනවා. හරි? හැබැයි මේ නිර්වායු බැක්ටීරියා කියලා කියන්නේ ශ්වසනය සඳහා ඔක්සිජන් පාවිච්චි කරන්නේ නැහැ. හරි? එයාලට තමයි අපි කියන්නේ නිර්වායු බැක්ටීරියා කියලා. හරිද? එතකොට ඔය මෙතනොකොකස් කියන නිර්වායු බැක්ටීරියා පාවිච්චි වෙනවා මොකටද? මේ ජීව වායු නිපද වෙන්නේ. හරි? එතකොට මොකද වෙන්නේ? හරි? ඔන්න ඔය කියන ශාක කොටස් සත්ත්ව කොටස් ඔක්කොම පොදු අපි කියනවා කාබනික ද්‍රව්‍ය කියලා. හරි? ඇයි කාබනික ද්‍රව්‍ය කියලා කියන්නේ කියලා ඔයාලට පැහැදිලි කරන්න කියන්න මම නිකම් මෙහෙම. හරි කාබනික ද්‍රව්‍ය කියලා කියන්නේ අපි. හරි? ඒ වෙතිලේ කාබන් අඩංගු වෙනවා. එහෙනම් තමයි කාබනික ද්‍රව්‍ය කියලා කියන්නේ. හරි? එතකොට ඔන්න ඔය කියන කාබනික ද්‍රව්‍ය හරිද? කාබනික ද්‍රව්‍ය ජීර්ණය කරලා ඒ කියන වායුව හදාගන්න තමයි මෙන්න මේ මෙතනොකොකස් කියන බැක්ටීරියා පාවිච්චි වෙන්නේ. හරිද? එතකොට මෙතනොකොකස් කියන බැක්ටීරියාවයි මේකට දාපුවාම එයාලා ඒ කාබනික ද්‍රව්‍ය මත ක්‍රියාත්මක වෙලා හරි ජීව වායුවේ නිපදවනවා. ඒක අවස්ථාවක්. හරි? ඊට පස්සේ ලෝහ නිස්සාරණය. ලෝහ නිස්සාරණය කියලා කියන්නේ මොකක්ද? හරි? අපිට යම් ලෝහ වර්ග ගොඩක් තියෙනවනේ. හරි? ලෝහ වර්ග ගොඩක් තියෙනවා. මොනවාද? ඇලුමිනියම්, ඊට පස්සේ පොටෑසියම්, සෝඩියම්. හරි? ඔහොම ගොඩක් තියෙනවනේ මේ ලෝහ වර්ග. එතකොට ඔය ලෝහ වර්ග අපිට පරිසරයේ ගියපම ඔන්න යකඩ කෑල්ලක් තියෙනවා කියලා අපිට පස්වලින් අරගන්න බෑනේ. නේද? අපිට කෙලින්ම අරගන්න බෑ යකඩ කෑල්ලක් තියෙනවා. මෙන්න මෙතන මේ මොනවාද ඇලුමිනියම් ලෝහය තියෙනවා කියලා අපිට ගිහින් ටක් ගාලා අරගන්න බෑ ඒවා. නේද? එහෙම නෑනේ නිකම්ම නෑ. එතකොට මොකද තියෙන්නේ ඒවා තව දේවල් එක්ක මිශ්‍ර වෙලා තමයි තියෙන්නේ මේ පොළවේ. එතකොට අපි මේ මිශ්‍ර වෙලා හැදිච්ච පස් වලට අපි කියනවා ලෝපස් කියලා. ලෝහත් එක්ක තියෙන පස් නිසා ලෝපස් කියලා කියනවා. හරි. එතකොට මේ ලෝපස් වලින් අදාළ ලෝහය වෙන් කරගන්න එක තමයි කියන්නේ. වෙන් කරගන්න එකට තමයි අපි කියන්නේ ලෝහ නිස්සාරණය කියලා. එතකොට මේ ලෝහ නිස්සාරණය අපි සිද්ධ කරනවා ශුද්‍ර ජීවීන් පාවිච්චි කරලා. හරි. එතකොට ඒකට අපි නමක් කියනවා. හරි. ඒ විදිහට ලෝහ නිස්සාරණය කරන ශුද්‍ර ජීවීන් භාවිතා කරලා ලෝහ නිස්සාරණය කියන අපි නමක් කියනවා ජෛව ශීරණය කියලා. ජෛව ශීරණය කියලා කියනවා. හරි. ශුද්‍ර ජීවීන් පාවිච්චි කරලා ලෝහ නිස්සාරණය සිද්ධ කරන එකට. හරි. එතකොට ඒ විදිහට නිස්සාරණය කරගන්න ලෝහ දෙකක් තමයි මොනවාද? තඹ සහ යුරේනියම් කියලා කියන්නේ. හරි. ඊට පස්සේ අපි කතා කරනවා කිරි ආශ්‍රිත නිෂ්පාදන වලට. හරිද? කිරි ආශ්‍රිත නිෂ්පාදන කියලා කියද්දි ගොඩක් තියෙනවනේ. මොනවාද?
යෝගට් මුදවපු කිරි ඊට පස්සේ චීස් හරි ඔය හැම එකකටම අපි ශුද්‍ර ජීවීන් පාවිච්චි කරනවා හරිද එතකොට අපි මේකෙදි පාවිච්චි කරන යෝගට් හදද්දි පාවිච්චි කරනවා කවුද මේ ලැක්ටෝබැසිලස් කියන බැක්ටීරියාවයි ස්ට්‍රෙප්ටෝකොකස් කියන බැක්ටීරියාවයි කියන දෙන්න හරිද එතකොට මේ දෙන්න මොකද්ද කරන්න කියලා පස්සේ කතා කරමු. හරි නැත්නම් ඔය ඔක්කොම ඔලුවට දාගන්න ගියොත් අමාරුයි. හරි ඒ හින්දා අපි ඉස්සලා ලියලෙමු. කාර්මික ශුද්‍ර ජීව විද්‍යාවේදී ලෝහ නිස්සාරණයටයි ජීව නිෂ්පාදනයට කොහොමද මෙයාලා පාවිච්චි කරන්න කියලා. හරි. ලියන්න අර වෛද්‍ය විද්‍යාවේදී ශුද්‍ර ජීවීන් භාවිත කියලා ලියපු විදිහටම ලියන්න. හරිද? කර්මාන්ත සඳහා ශුද්‍ර ජීවීන් භාවිතය සර් අපි රෝමිලක් ගන්දාලිවන් ඒ වගේ රෝමිලක් දැන් අපි ලිව්වේ ප්‍රතිදූලක කිව්වේ ඒක නෙමෙයි හරි අපි ප්‍රතිදූලක කිව්වේ මොනවාද අපි මුලින්ම ඔන්න කෘෂි කර්මාන්තයට ඉගෙන ගත්ත මොනවාද ජාන තාක්ෂණය පාවිච්චි කරනවා නයිට්‍රජන් තිර කරනවා කොම්පෝස්ට් හදනවා ඒ කාරණා ටික නෝන්නේ කෘෂි කර්මාන්තයට ඊට පස්සේ වෛද්‍ය විද්‍යාවට කතා කරා මොනවාද ප්‍රතිදූලක ප්‍රතිජීවක සහ ප්‍රතිශක්තිකරණ එන්නත් කියන තුන ගැන නේ ඊට පස්සේ දැන් අපි කතා කරන්නේ කර්මාන්ත. ඒකට වෛද්‍ය විද්‍යාව කියලා ලියපු විදිහට තමයි ලියන්න ඕන කර්මාන්ත කියලා. හරිද? හරිද නන්දික? හරි හරි. ලියන්න